මල්ලි හයර් එකක් යන්නද? ඔව්. හයර් යන්න තමා තියෙන්නේ. කොහෙටද යන්න ඕනේ? ඉඳා මේ ගනින්. ආ මෙච්චර මොකද වෙන්න ඕනේ මගෙන්? කියන්න මං ඕන තැනකට දාන්න. විනාඩි 20න් ගාලු කොටුව ගාවට ගිහිල්ලා දාපන්. විනාඩි 20න් ගාලු කොටුවට නගින්න වාහනේට. පිස්සු කපුටෝකයක් පස්සෙන් කරගෙන ඔයාගේ පස්සෙන්ද දන්නේ නෑ නේද උන් ආවේ? ඔව් බං කොහෙද ගියේ මේ එකා? සර් ගණන් ගන්න එපා. ඒ මගේ වාහනේ හැටි සර්. ඒ මේ හරි භූමි. සර් සින්දුවක්වත් දාන්නද? දාන එකක් දාගෙන යන්. ඕන් අපි ගියා. සර් කොහොමද මගේ වාහනේ? අයියෙන් ගියාට අවුලක් නෑනේ. අවුලක් නෑ. කවුද ලයිසන් දුන්නේ? චන්දන ඇල්ල වගේ ආලසිනා පාලා ඇලවෙන්න මීර දීලා. සර් තව විනාඩි 15යි තියෙන්නේ. අපි දැන් ටිකක් හයියෙන් යන්. ඒ පස්සේ තියෙන පටිය වැඳ ගන්නකෝ සර්. හරි වැඳ ගන්න. බැඳි හද දිදි නැමට වෙලි ඉඳලා මුතුලේ කොනක් සෙමින් අමලා ඔබ ආයෙත් ඇසක් කොනට කරලා යන්තම් දොරෙන් මට බලලා මට ඩිංගක් සීනාසෙන්න ඕනා නන්දන සීන ගඟේ ප්‍රේම දියේ නාලා මකරන්ද පිය ඔයා නිකන් බය වෙලා වගේ ඉන්නේ. නෑ පිස්සුද? එහෙනම් එච්චරයි. ඌ වාහනයක් ගියා දැක්කද? උඹේ වයර් මාරු වෙලාද? අඩි 290ටයි බං. සර් කෆීර් ඇතුළේ පාරේ ආවා. ඔය පැත්තට එයි දැන් පොඩ්ඩක් බලන්න. කෆීර් හරි බලමුකෝ. කවුද දන්නේ නෑ අද මාත් එක්ක අල්ලන් සෙල්ලම් කරන්නේ. පොලිසිය වගේ. එහෙනම් අදත් හොරා පොලිස් පාරක් ගහන්න වෙයි. අර එකක් දන්නේ අර උන් කියපු කෆීර් එක. මොන කෆීර්ද අපිත් එක්ක? මේක ලියාපදිංචිවත් කරලා නෑනේ බං. දැන් බලා ගන්නකො සර් මගේ වැඩ. ඇයි ඔය දවසේ මේක නැවැත්තුවේ? නැවැත්තුවේ නෑ සර්, ඇත්තටම මේක කෆීර් ඇද්ද කොහෙද? ඕ ඇයි සර් බය වුණාද? මම තාම මං උන් එක්ක ඔය සෙල්ලම තමා සර් කරන්නේ. බය වෙන්න එපා සර්, උන් මාව අල්ලන්නේ නෑ. තමසට ජෙට් එක් ලයිසන් එකක් තියෙන්නේ. මේ තියෙන්නේ ලෝකෙ වේගෙන්ම යන ට්‍රේන් එක නේද? ආ ඔව් ඒක තමයි තියෙන්නේ. තෙල් පාර යන්නේ නම් ඒක. ඒත් පාර යන්නේ නම් මේක තමයි. අනේ දෙයියනේ මේ වගේ පොරක්. තව දුරද සර්? ආ ඔතන නවත්තන්න.